TunePocket.com. අයිබෝන් අද ඩොක්ටර් ඔටෝ පාඩම් මාලාවේ මම කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ගොඩ දෙනෙක් මේ දවස්වල කතා කරන මේ චෙක් එන්ජින් එහෙම නැත්නම් සර්විස් එන්ජින් මේ ලයිට් එක පිළිබඳ තොරතුරු මොනවද කියන එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට දැකලා ඇති ඔයගොල්ලෝගේ වාහනේ ඩෑෂ්බෝඩ් එකේ එන්ජින් එක හැඩේ තියෙන පුංචි අයිකන් එකක් තියෙනවා. ඉතින් මේක බොහෝ දුරට ඔබ වාහනේ පණ ගැන්වූ පසු ඒ කියන්නේ ස්ටාර්ට් කරාට පස්සේ මේ සියලුම ඩෑෂ්බෝඩ් ඉන්ඩිකේටර්ස් ටික නිවිලා යනවා. ඉතින් මේ චෙක් එන්ජින් එහෙම නැත්නම් මේ එන්ජින් එකේ හැඩේ තියෙන චූටි ලයිට් එක ඔබ වාහනේ පණ ගැන්වූ පසු පත්වී තිබෙනවා නම් එකෙන් අඟවන්නේ මොකද්ද? එකෙන් ඔබට ගත හැකි නිගමනයක් මොනවාද? ඒ පිළිබඳව අපි කතා කරමු ඉදිරියට. ඉතින් මම දැන් කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ මම මුලින් කිව්වා වගේ මේ ඩෑෂ්බෝඩ් එකක මොනවද තියෙන ඉන්ඩිකේටර්ස්. ඉතින් ඒ ඉන්ඩිකේටර්ස් ඒක නැත්තම් අපි කියන පොඩි ලයිට්ස් මොනවද? ඒ ලයිට් වලින් මොනවද කියන්නේ? සහ මේ චෙක් එන්ජින් කියන ලයිට් එක කොහොමද ඔබට දැකගත හැකි වන්නේ කියලා. ඉතින් මම මේ පාවිච්චි කරනවාද ඇක්වා වාහනයක් ඔබට මේ ඩෙමොන්ස්ට්‍රේෂන් එකට. ඉතින් මම ඇක්වා එකේ පුෂ් බටන් එක මම බලලා ඩෑෂ්බෝඩ් එකේ මම ඉතින් ඔබට පේනවා ඇති ඩෑෂ්බෝඩ් එක මම ඔන් කර ගන්නවා. ඉතින් ඩෑෂ්බෝඩ් එක සාමාන්‍ය ඔන් කරගත්තට පස්සේ සුපුරුදු ආකාරයට මේකේ ඔබට පෙන්눔 කරනවා මේ චූටි ලයිට්ස් ප්‍රමාණය. මම මේකේ අද කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ මෙම අයිකන් ටිකෙන් ඔබ දකින්න ඇති පුංචි කහ පාට එකක් අයිකන් එකක් තියෙනවා. එන්ජින් එකක හැඩේ තියෙනවා. චූටි එන්ජින් එකක හැඩේ තියෙන මෙන්න මෙම අයිකන් එක. ඉතින් මම අද කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ මෙන්න මෙම අයිකන් එක මොකද්ද කියන එක පිළිබඳව. right දැන් ඔබට පේනවා ඇති මෙතන පුංචි එන්ජින් එක ලයිට් එකේ එකක් පත් වෙනවා. මෙතන තව වාහනේ ප්‍රශ්නාර්ථයක් වගේ එකක් පත් වෙනවා. අපි කතා කරමු මෙන්න මේ අයිකන් එක මොකද්ද කියන එක. මේක තමයි ඇත්තටම චෙක් එන්ජින් එහෙම නැත්නම් සර්විස් එන්ජින්. මෙන්න මේ නම් වලින් හඳුන්වන අයිකනේ. මේකෙන් අපිට මොකද්ද කියන්නේ? මේක වාහනේ දැන් ස්ටාර්ටින් තියෙන්නේ ස්ටාර්ට් මෝඩ් එකේ තියෙන්නේ. ඒත් මේ බල්බ් එක නිමිලා නැහැ. ඒ කියන්නේ මේ වාහනේ යම් කිසි දෝෂයක් තියෙනවා. ඉතින් ඒ දෝෂය කියන එක පිළිබඳව අපිට ඉඟියක් තමයි දෙන්නේ. අපි කතා කරමු මේකෙන් මට ගන්න පුළුවන් ඉඟිය මොකද්ද? මට මේකෙන් වාහනය ගැන කරන්න පුළුවන් නිගමනය මොකද්ද කියන එක ඉදිරියට අපේ පාඩම් මාලාවේදී. දැන් ඔබ දකින්න ඇති මම ඔබට පෙන්නුවා චෙක් එන්ජින් කියන්නේ මොකද්ද කියලා මේ පුංචි එන්ජින් එක හැදති. ඉතින් ඇත්තටම ඒකේ තේරුම තමයි මම දැකලා තියෙනවා ගොඩාක් දෙනෙක් අහනවා මොකද්ද මේක ගොඩ දෙනෙක් මේක දැකපු ගමන් මෙන්න මේ ලෙඩේ කියන එක කියනවා. ඇත්තටම එහෙම කිසිම කෙනෙකුට කිවීමේ හැකියාවක් නැහැ. මේක හරියටම නිගමනය කරන්න නම් ඔබට වාහනය පිළිබඳ පළපුරුදු කාර්මිකයෙක් ලවා මේක වාහනේ රත වාහනේ ස්කෑන් පරීක්ෂාවක් කර ගැනීමට අවශ්‍යයි. ඉතින් ස්කෑන් පරීක්ෂාවකින් පමණයි මෙම අයිකනයට අදාළව ඇති ලෙඩේ එහෙම නැත්නම් දෝෂය නිවැරදිව කිව හැකි වන්නේ. මොකද මෙම අයිකනේ එක දෝෂයකට විතරක් පත් වෙන එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් එන්ජින් එක පෙන්වන්නේ එන්ජින් එකට අදාළ යම් කිසි දෝෂයක්. ඒ නිසා එන්ජින් එකට අදාළ දෝෂ 100ක් වෙන්න පුළුවන් 200ක් වෙන්න පුළුවන්. මේ හැම එකටම මේ අයිකනේ තමයි අපිට පෙන්වන්නේ. ඉතින් මේ අයිකනේ මට කියන්න බෑ මේ අදාළ යම් කිසි පාර්ට් එකක් කැඩලා තියෙන්නේ ඒ පාර්ට් එක ගෙවිලා තියෙන්නේ මට එහෙම කියවීමේ හැකියාවක් නැහැ. ඔබ හොඳට මතක තියාගන්න නිවැරදි ස්කෑන් පරීක්ෂාවකින් පමණයි අපිට නිගමනය කළ හැකි වන්නේ මෙම අයිකනයට අදාළ දෝෂය තිබෙනා වූ ස්ථානය සහ දෝෂය. ඉතින් ඔබ හොඳට මතක තියාගන්න මෙවැනි අයිකනයක් ඔබේ වාහනේ පත් වී තිබෙනවා නම් ස්ටාර්ට් කරාට පසු මේක හයිබ්‍රිඩ් වීමට අවශ්‍ය නැහැ. බොහෝ දුරට ඔබගේ නවීන රත වාහනේ මෙවැනි අයිකනයක් නොනවත්වා දැල්ලී තිබෙනවා නම් ඒ කියන්නේ මෙම පද්ධතියේ යම්කිසි දෝෂයක් තිබෙනවා. ඔබ වහාම ළඟම තියෙන කාර්මිකයෙකුට පළපුරුදු කාර්මිකයෙක් ලවා ස්කෑන් පරීක්ෂාවක් කරගන්න. ස්කෑන් පරීක්ෂාවක් කර ගැනීම සඳහා ඔවුන් ළඟ උපකරණ නොමැති නම් උපකරණ ඇති ස්ථානයකට ගොස් අනිවාර්යෙන් ස්කෑන් පරීක්ෂාවක් කරගෙන ඒ දත්ත වාර්තාව ලබා ගන්න. ඉතින් එමගින් ඔබට නිගමනය කරන්න පුළුවන් සහ එම කාර්මික මහතාර නිගමනය කරන්න පුළුවන් මේට අදාළ දෝෂය මොකද්ද? ඒ දෝෂයට කළ යුතු පිළියම මොකද්ද කියන එක. ඉතින් අපි ඔබව දැනුවත් කළා මේ චෙක් එන්ජින් කියන්නේ මොකද්ද? චෙක් එන්ජින් එකක් ආවට පස්සේ අපි කළ යුතු දේවල් මොනවද කියන එක. ඉතින් ඔබ හොඳට මතක තියාගන්න වාහනයට ඔබ ආදරය කරනවා නම් වාහනේ පරිස්සමට ආරක්ෂාකාරීව වාහනේ නඩත්තු කටයුතු කරන පුද්ගලයෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම මෙවැනි දෙයක් දුටු විගසම
කාර්මික මහතෙකු සමුවන්න හමු වෙලා ඒකට අදාළ පිළියම් ඉක්මනින්ම කරගන්න. ඒ ඔබගේ වාහනය සහ ඒ වාහනය තුල ගමන් ගන්නා සියලුම දෙනාගේ ඒ වගේම අවට ගමන් ගන්නා සියලුම දෙනාගේ ආරක්ෂාවට සුබ සිද්ධියට අනිවාර්යයෙන්ම ඉවහල් වෙනවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. ඉතින් මේ වගේ වීඩියෝ වලට ඉස්සරහට බලා ගන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරන්න. අපි ඉදිරියටත් මේ වගේ අලුත් තාක්ෂණය පිළිබඳව ඔබ නොමග ගිය යම් කිසි කරුණු තියෙනවා නම් ඔබ යහමඟට අරගෙන මේ වාහන පිළිබඳව සම්පූර්ණ තාක්ෂණික දැනුම බෙදා හැරීමේ කාර්යය ඉදිරියටත් කරන බව මතක් කරනවා.